ආයුබෝවන් ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා අපේ රසතාලේ YouTube channel එකට. ඔයාලා අපව තවම subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට බටන් එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. මම අද හදාගන්න යන්නේ chili chicken එකක්. මේ වගේ හොඳ රසයට chili chicken එකක් හදාගන්න මම අද යන්නේ. ඒකට අපිට අවශ්‍ය කරනවා chicken. මම මෙතන chicken කිලෝ එකක් විතර අරන් තියෙනවා. ඔයාලට කැමති ප්‍රමාණයකින් ගන්න පුළුවන්. bell pepper, ගම්බිරිස් කුඩු, butter, මිරිස් කුඩු, corn flour, ලුණු කොළ එකේ මම අරන් තියන්නේ යට සුදු පාට දණ්ඩ විතරයි. garlic ginger garlic paste එක, සුදු ලුණු පොඩිවට කපාගෙන, tomato sauce, soya sauce, විනාගිරි, අමු මිරිස් කරල් 3ක් විතර, ලොකු බොම්බයි ලුණු ගෙඩියක් ලොකුවට කපා ගන්න, බිත්තරයක්. දැන් අපි මේක සීසන් කරගන්න යන්නේ. ලුණු කුඩු හැඳි භාගයක් දාගන්න. මිරිස් කුඩු හැඳි දෙකක්, ගම්බිරිස් කුඩු හැන්දක්, ginger garlic paste එක, soya sauce හැඳි දෙකක් විතර, corn flour හැඳි දෙකක් විතර දාගන්න. දැන් අපි මේක හොඳට සීසන් කරගන්නවා. ඔයාලට පුළුවන් මේක හොඳට ගෙදර කන දෙයක් නිසා හොඳට අතින් මේක කවලම් කරගන්න. එහෙම හොඳින් කවලම් කරගෙන ඊළඟට අපි බිත්තරේකුත් කඩාගෙන ඒකට දැන් මේකත් දාලා හොඳට කවලම් කරගන්න. හොඳට අනා ගන්න මෙහෙම. ඊළඟට මේ අනාගත්ත සීසන් කරගත්ත chicken ටික අපි භාජනයක් ලිපේ තියලා අපි ඒකට තෙල් දාගෙන ටිකක් වැඩිපුර දාගන්න, deep fry කරන්න. අපි සීසන් කරගත්ත chicken එක මේකට දාගන්න. ගොඩාක් ගින්දර දාලා බැද ගන්න එපා. යාන්තම් ගින්දර දාලා බැද ගන්න. එතකොට හොඳට බැදිලා එනවා.
මෙහෙම හිමිහිට බෙදෙන්න අරින්න. එතකොට ඇතුළ හොඳට තැම්බිලා ගානට එනවා. අපේ චිකන් ටික දැන් හොඳට බැදීගෙන එන්නේ. මේ වගේ රන්වන් පාට වෙනකන් බැද ගන්න. මේ ගානට බැදුනහම ඇති. දැන් අපි මේක ලිපෙන් අයින් කරගන්නවා. දැන් හොඳට රන්වන් පාට වෙලා තියෙන්නේ. දැන් අපි මේක වෙන භාජනයකට දාගමු. දැන් අපේ චිකන් ටික ඔක්කොම ෆ්‍රයි කරගෙන ඉවරයි. ඊළඟට අපි වෙන භාජනයක් ලිපේ තියලා තෙල් හැඳි දෙකක් දා ගන්නවා. ඒකටම තව බටර් හැඳි දෙකකුත් දා ගන්නවා. දැන් අපි ඒකට අපි කපා ගත්ත සුදු ලුණු ටික මේකට දාලා ටෙම්පරාදු වෙන්න අරිනවා. ඊළඟට අපි මේකට ලුණු කොළවල ගත්ත සුදු පාට දණ්ඩ විතරක් ඒක අපි කපලා මේකට දා ගන්නවා. කොළ පාට එක ගන්න එපා, සුදු පාට එක විතරක් ගන්න. අවු මිරිස් කරල් ටික කපාගත්ත අවු මිරිස් කරල් තුන දාගෙන අපි මේක හොඳට ටෙම්පරාදු වෙන්න අරිනවා. ඊට පස්සේ අපි කපාගත්ත බොම්බයි ලුණු ටික දාලා චුට්ටක් ටෙම්පරාදු වෙන්න ඇරලා අපි ඊළඟට මේකට මං ගත්ත පාට දෙකකින් බෙල් පෙපර් ඒක මේකට දා ගන්නවා. මේකත් මෙහෙම කවලම් කරගෙන ඊළඟට දුණු කුඩු හැඳි භාගයක්
tomato sauce, ඔයාලා කැමති ප්‍රමාණයකින් දාගන්න පුළුවන්. soya sauce, මේ ටික කොහොම හොඳට කවලම් කරගන්න. විනාඩි හැඳි දෙකක් විතර ඊළඟට අපි මේකට අපි ෆ්‍රයි කරගත්ත චිකන් ටික මේකට දාගන්නවා. මේ කොහොම දාගෙන හොඳට මේක කවලම් කරගන්න. දැන් අපේ chili chicken එක හැදිලා ඉවරයි. මේ තියෙන්නේ අපේ chili chicken එක. දැන් ඔයාලට තියෙන්නේ මේක හොඳ ප්ලේට් එකකට දාගෙන මේසෙට පිළිගන්වන්න. අපේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.